අද අපි හදන්න යන්නේ හංගේරියාව කියන රටේ සම්ප්‍රදායික කෑමක්. මේකට කියන්නේ නම් beef goulash. මේක ඒ රටේ thick soup එකක් විදිහටත් පාවිච්චි කරනවා. ඒත් ගොඩක් වෙලාවට මේක අපි curry එකක් විදිහට side dish එකක් විදිහට ආහාරයට ගන්නවා. spaghetti, noodles, toast කරපු පාන් වගේ දෙයක් එක්ක මේක ආහාරයට ගන්න පුළුවන්. අපිට නම් ඉතින් බත් එක්ක උනත් කන්න පුළුවන්. මේක හරිම අවම අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් හදාගන්න පුළුවන් කෑමක්. මේක අපේ විදිහට ටිකක් රස ඕන නිසා අමතරම අමුද්‍රව්‍ය කීපයක් එකතු කරගන්නවා. ඒක මම වෙනම දාලා තියෙනවා. මේකෙදි අපිට අවශ්‍ය ප්‍රධානම අමුද්‍රව්‍ය තමයි මස් සහ paprika powder. paprika powder කියන්නේ bell pepper powder වලට. ඒ කියන්නේ අපි මිරිස් වේලලා කොටා ගන්නවා වගේ bell pepper වේලලා කොටා ගන්නයි ඕනේ. මේක අපිට කැමති මස් වර්ගයක් යොදාගෙන හදන්න පුළුවන්. මම මෙතනදී බීෆ් පාවිච්චි කරන්නේ මේක ඔරිජිනල් රෙසිපි එක නිසා. අපිට චිකන් උනත් පෝක් උනත් ඕනම දෙයක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. හරි, අපි දැන් බලමු මේක හදාගන්න විදිහ. මම මුලින්ම මස් ටික ලුණු ගම්බිරිස් දාලා මැරිනේට් කරගෙන ඒකේ පාන් පිටි තවර ගන්නවා. මස් ටිකේ පාන් පිටි තවරගෙන ඉවරයි. මම දැන් පෑන් එකකට ඔලිව් ඔයිල් දාලා මස් ටික දෙපැත්ත පොඩ්ඩක් ෆ්‍රයි කරගන්නවා.
අපි දැන් මස් ටික ලෑස්ති කරගෙන ඉවරයි. අපි ඒ පෑන් එකටම අපි කපාගත්ත ලුණු ටික දාලා විනාඩි 5ක් විතර ෆ්‍රයි කරගන්නවා. අපි මස් එක හදන භාජනයට ලුණු ටික දාලා කපාගත්ත බෙල් පෙපර් ටිකක් දාලා විනාඩි කිහිපයක් තියාගන්නවා. ඒ අතරතුරේ අපි සුදු ලුණු ඉඟුරු ටිකත් එකතු කරගන්නවා. මේ වෙලාවේදී සූදුරු කරඳ මුංග කරාබු නැට් ටික බෙදලා කුඩු කරගෙන මේකට එකතු කරගන්න පුළුවන්. ඔන්න දැන් අපි මාදුරු ටිකත් මේකට එකතු කරගන්නවා. ඒ ටික බෙදීගෙන එනකොට අපි තක්කාලි ටිකයි මස් ටිකයි එකතු කරගෙන කහ චුට්ටකුත් දාගන්නවා. මේ වෙලාවේදී ඔන්න අපි දැන් ලෑස්ති කරගන්න ඕනේ ස්ටොක් වෝටර් එක. මම මෙතනදි පාවිච්චි කරන්නේ චිකන් ස්ටොක් වෝටර්. මේ ටික තැම්බුණාට පස්සේ අපි ස්ටොක් වෝටර් එක එකතු කරගන්නවා. අපිට මේකෙදි මස් තඹ වතුර උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම අපි දැන් මෙතනදී ස්ටොක් වෝටර් වලට අමතරව මස් ටික තැම්බෙන්න ඕන අවශ්‍ය ප්‍රමාණයට වතුරක් දාගන්න ඕනේ. ඔන්න ඊළඟට තමයි මේකේ තියෙන අනිත් ප්‍රධානතම අමුද්‍රව්‍ය වෙන paprika powder එකතු කරන්න ඕනේ. ඔයාලට මං කියවනේ paprika powder නැත්තම් හදාගන්න විදිය. කියන්නේ bell pepper powder. අපි මේ වෙලාවේදී bell pepper powder එකතු කරගන්නවා. මම මෙතනදී මේස හැඳි 5ක් එකතු කරගන්නවා මගේ මස් ප්‍රමාණය අනුව. ඒ වගේම ඊළඟට අපිට තියෙන්නේ bay leaf ටිකයි, තක්කාලි paste ටිකයි, ඒ වගේම oregano තියෙනවා නම් විතරක් මේකට එකතු කරගන්න එක.
වෙලා තියෙන කපාගත්ත එළවලු ටිකයි පාස්ලි කොළ ටිකයි එකතු කරන්නේ. හැබැයි පැයක් යනකම් ඔයාලා සැරින් සැරේ මේක ඇරලා බලලා හැඳි ගා ගන්න අමතක කරන්න එපා. ඔන්න දැන් පැයකට විතර පස්සේ මස් ටික හොඳට තැම්බිලා තියෙන්නේ. මම මෙන්න මේ වෙලාවෙදි තමයි මගේ ළඟ තියෙන අල ටික එකතු කරගන්නේ. ඔයාලට කැමති එළවලු జాතියක් මේ වෙලාවෙදි එකතු කරගන්න පුළුවන්. කැරට්, බෝංචි ඕන දෙයක්. ඒ වගේම අපි පාස්ලි කොළ ටිකත් මේ වෙලාවෙදි එකතු කරගන්නවා. දැන් අපි තව පැයක් විතර සැරින් සැරේ හැඳි ගාන ගමන් මේක තව ටිකක් උයා ගන්න ඕනේ. ඔන්න දැන් පැය දෙකකුත් ගිහින් තියෙන්නේ. දැන් අපේ බීෆ් ගූලාෂ් එක ලෑස්ති. මම හිතනවා ඔයාලත් මේ වගේ වෙනස් රසවල් try කරන්න කැමති ඇති කියලා. එහෙනම් මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඊළඟ වීඩියෝ එකෙන් තවත් අලුත් රසක් එක්ක ඔයාලව හම්බෙන්න එන්නම්. ගිහින් එන්නම්.